ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අලුතෙන්ම ආපු Bitcoin earn කරන්න පුළුවන් free site එකක් ගැන. ඉතින් යාළුවනේ ඔයාලට කලිනුත් මතකයි මම Bitcoin earn කරන්න පුළුවන් site එකක් ගැන කියලා දුන්නා. ඉතින් Bitcoin කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් ගොඩක් දෙනෙක් Bitcoin කියලා කියන්නේ digital currency එකක්. මේ වෙද්දි ලොකු මිලකින් මේ වෙනකොට Bitcoin කියන කියනවා. ඉතින් මේ වෙද්දි සාමාන්‍යයෙන් Bitcoin එක $9200ක් වගේ වෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට මේක invest කරලා Bitcoin ගන්න බැරි හින්දා ගොඩක් දෙනෙක් කරන්නේ මේ free mining එහෙම නැත්නම් cloud mining වගේ දේවල් වලින් Bitcoin පොඩ එකතු කරගන්න එක. ඉතින් Bitcoin එක එකතු කරගන්න එකේ වාසිය තමයි ඔයාලට ඉස්සරහට තව අවුරුද්දකින් දෙකකින් මේ Bitcoin එකේ දැන් තියෙන මිලට වඩා මේ Bitcoin එක ලොකු ගාණක් වෙනවා. එතකොට ඔයාලගේ අතේ මේ Bitcoin තිබ්බොත් ඔයාලට ලොකු ගාණකට මේක exchange කරන්න හැකියාව එනවා. ඉතින් යාළුවනේ මම කලින් ඔයාලට Bitcoin wallet එකක් හදාගන්න විදිහ ගැන කතා කරා මතක ඇති කලින් වීඩියෝ එකේ. ඉතින් මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. ඒ වීඩියෝ එකේ link එකත් මම අනිවාර්යෙන් description එකේ දාලා තියන්නම්. ඔයාලට Bitcoin wallet එකක් හදාගන්න විදිහ දන්නේ නැත්නම් Bitcoin wallet එකක් මේ වීඩියෝ එක බලලා හදාගන්න හැකියාව දෙනවා. ඉතින් මේ Bitcoin wallet එකේ තියෙන වාසිය තමයි ඔයාලට Bitcoin වලට එකතු කරන Bitcoin ගන්න නම් අනිවාර්යෙන් ඔයාලට Bitcoin wallet එකක් තියෙන්න ඕනේ. ඒ හින්දා ඔයාලට අනිවාර්යෙන් Bitcoin wallet එකක් හදාගන්න වෙනවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට ගෙනාපු site එක ඇවිල්ලා අලුත් site එකක්. මේක ඇවිල්ලා දැන් සාමාන්‍යයෙන් මාසයක් එකමාරක් වගේ තමයි තාමත් වෙන්නේ. ඉතින් මේ site එකේ මේ වෙනකොට පොඩි offer එකක් යනවා. ඒ තමයි register වෙන අලුත් අයට ඔයාලට හම්බ වෙනවා ඩොලර් එකක free Bitcoin. ඒ කියන්නේ 0.001ක Bitcoin වලට මේක හම්බ වෙනවා. ඉතින් ඒක ඔයාලට ගන්න නම් එක ක්‍රමයක් තියෙනවා. ඔයාලට පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා register වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට මේ free Bitcoin ටික ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට normal Google එකට ගිහිල්ලා earn Bitcoin කියලා search කරලා register වෙන්න පුළුවන්. එහෙම වුණොත් නම් ඔයාලට ඩොලර් එකක Bitcoin හම්බෙන්නේ නැහැ. නමුත් site එකේ වැඩ කරගෙන යන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මම පල්ලෙහා description එකේ මේ site එකේ link එක දාලා දෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ඇවිල්ලා මේකේ register වෙන්න. ඔයා ඒ link එක click කරලා ආපුවම ඔයාලා එන්න ඉස්සෙල්ලම මෙන්න මේ වගේ තැනකට. ඉතින් මේ තමයි site එක යාළුවනේ. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන join කියලා දෙනවා. මෙන්න මේ join එකට යන්න. ඉතින් මේ join එකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට මේ site එකේ rules තියෙනවා. ඉතින් මෙතන rules වලට අනුව ඔයාලා මේකේ අනිවාර්යෙන් වැඩ කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට PC එකකින් හෝ mobile එකෙන් මේක කරන්න පුළුවන් වුණාට සාමාන්‍යයෙන් එක device එකක තියෙන්න පුළුවන් එක account එකයි. ඉතින් ඔයාලට mobile එකක් සහ phone එකක් තියෙනවා. mobile එකක් සහ PC එකක් තියෙනවා නම් ඔයාලට account දෙකක් වෙනම හදාගෙන වැඩ කරන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා මෙතෙන්ට username එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට ඔයාලගේ email එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට password එකක් දෙන්න ඕනේ. ඔයාලා කැමති password එක. ඒ password එකම ආයෙ පාරක් මෙතන ඔයාලා type කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන I am not a robot කියන human verification එක කරලා පල්ලෙහා තියෙන sign up button එක click කරන්න ඕනේ. එතකොට ඔයාලගේ account එක register වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා account එකේ register වුණාට පස්සේ ඔයාලගේ interface එක එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් recent payment එතනින් ගියාම එක දේවල් මෙතන තියෙනවා ඔයාලගේ dashboard එකේ. ඔයාලා account එක හදාගත්තට පස්සේ ඉස්සෙල්ලම කරන්න ඕන දේ තමයි මේ account එක verify කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ account එක හදනවත් එක්කම ඔයාලගේ දුන්න email එකට ඔයාලට මෙන්න මේ විදිහේ email එකක් එනවා. ඔයාලා මේ mail එකේ තියෙන මෙන්න මේ email confirmation එක click කරාට පස්සේ මේ link එක click කරාට පස්සේ ඔයාලගේ account එක earn Bitcoin account එක හරියට confirm වෙලා verification එක වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාලට පේනවා ඇති earn Bitcoin කියලා දිනවා. මේකේ පළවෙනි step එක තමයි ඔයාලට daily free Bitcoin ගන්න පුළුවන්. ඉතින් මේකට එක දවසට එකපාරයි මේ daily Bitcoin first set එක හම්බෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ account එකේ register වුණාට පස්සේ account එක verify කරලා මෙන්න මේ daily free Bitcoin first set එකට යන්න ඕනේ. මෙතනදී ගියාම ඔයාලට තියෙනවා මේ මගේ දැන් මේක claim කරලා තියෙන හින්දා අද දවසේ මට මේකේ ඔයාලට ආයෙ එක කරන විදිහ පෙන්වන්න බෑ. නමුත් ඔයාලා ඉස්සෙල්ලාම මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙතන පොඩි details ටිකක් තියෙනවා. මේකේ කොහොමද සල්ලි earn කරන්නේ මොනවද කියන එක පොඩි detail වගේක් තියෙන්නේ. ඊට පල්ලෙහාට ආවම ඔයාලට එතන continue earn Bitcoin කියලා තියෙනවා. ඒක එකපාරක් continue කරාට පස්සේ ඔයාලට ආයෙනවා පොඩි විස්තර ටිකක්. ඒකත් ඔයාලා හරියට ඕනනම් බලලා කියවලා ආයෙත් පල්ලෙහෙන් continue කරන්නයි තියෙන්නේ. continue කරාට පස්සේ ඊළඟ step එකේදී ඒ කියන්නේ තුන්වෙනි step එකේදී ඔයාලට එන්න යාළුවනේ
ඔයාලට ෆ්‍රී රෝල් කියලා එකක් එනවා. එතන ඔයාලට ඒ ෆ්‍රී රෝල් එක දුන්නාට පස්සේ එතන නම්බර්ස් පිළිවෙලට ඔයාලට ඒකට අදාළ නම්බර් එකට අදාළ බිට්කොයින් ප්‍රමාණය ඔයාලට එකතු වෙනවා. ඉතින් මේක දවසට එකපාරයි ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා කරාට පස්සේ ඔයාලට මේකේ මුදල් ටික ගන්න පුළුවන්. ඉතින් මේකේ සල්ලි earn කරන්න පුළුවන් අනිත් විදි ටික බැලුවොත් එහෙම ඔයාලා මෙතන earn bitcoin තැනට ආවට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති complete offer to earn කියලා දෙනවා. ඉතින් මේකේ offers වලිනුත් ඔයාලට bitcoin earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකේ offers වලට ලොකු bitcoin සතෝසි ප්‍රමාණයක් ඔයාලට ගෙවනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා all offers කියලා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් සතෝසි 30යි ගෙවන්නේ. නමුත් පල්ලෙහාට යන්න යන්න සාමාන්‍යයෙන් දවසට තියෙන offers වල ප්‍රමාණයට අනුව ඔයාලට සතෝසි ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් පල්ලෙහාට යද්දී ඔයාලට පේනවා ඇති 21000 හම්බෙන සතෝසි ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම 6000 4950 3000 මේ වගේ එක එක ප්‍රමාණයට offers වල දෙනවා. ඉතින් ඔයාලට මේ offers කරලා මේ සතෝසි ප්‍රමාණයත් ඔයාලගේ wallet එකට දාගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මේකේ survey fill කරලා ඔයාලට ඒත් මේකේ මුදල් උපයන්න. මේකේ ඔයාලට පේඩරාගේ කරන කෙනෙක් නම් දන්නවා සාමාන්‍යයෙන් survey එකක් fill කරන්නේ කොහොමද කියලා. survey එකේ සාමාන්‍යයෙන් ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඔයාලට තියෙන්නේ ඒ ප්‍රශ්නෙට අහලා තියෙන හරියට ගැලපෙන උත්තරේට ටික් එකක් දාන්න. ඉතින් ඒකේ කියලා තියෙන දේ ඔයාලා survey ටික fill කරාට පස්සේ ඔයාලට මේකේ තියෙන ඔයාලගේ සතෝසි ගාන ඔයාලගේ මෙතන wallet එකට එකතු වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙනවා I own නම් type to earn කියලා දෙනවා. මේකේ සාමාන්‍යයෙන් captcha වගේ දේවල් තමයි fill කරන්න එන්නේ. ඉතින් මේකේ ඔයාලට එතනත් ඔයාලට මේකේ තියෙන විදිහට type කරලා ඔයාලට මේකේ bitcoin earn කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තාම මෙතන ගොඩක් ක්‍රම වලින් earn කරන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට ඔයාලා bitcoin ටිකක් මෙතන එකතු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේක withdraw කරගන්න. ඉතින් ඔයාලා පල්ලෙහා link එකෙන් ආවොත් ඔයාලට මුලින්ම මේ වගේ සතෝසි 10000 ඔයාලට හම්බෙලා තියෙයි. ඉතින් ඔයාලා මීට අමතරව මෙතන පල්ලෙහාට ආවහම මෙතන minimum withdraw එක ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 0.001 ගියාම ඔයාලට ඩොලර් 10න් වගේ මේක withdrawal එක ගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේකේ තියෙන හොඳේ තමයි සාමාන්‍ය transaction fee එකක් නැහැ මේක. ඔයාලට සාමාන්‍යයෙන් මෙන්න මේ ගාන withdraw කරනවා නම් ඔයාලට fee එකක් නැතුව ඔයාලගේ wallet එකට මේකේ සල්ලි ගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මෙන්න මේ ගාන cover කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන withdraw bitcoin කියන තැනට ඇවිල්ලා ඉතින් මෙතෙන්ට ආවට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන withdraw bitcoin කියන තැනට ඔයාගේ bitcoin address එක දීලා ඔයාලා මෙතන withdraw කරන ගාන දීලා withdraw කරන්න. සාමාන්‍යයෙන් මේක withdrawal එකෙන් ඔයාලට පැය 24ක් වගේ කාලයක් යනවා. ඉතින් මේක අනිවාර්යෙන් තාමත් සල්ලි ගෙවනවා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක ස්කෑම් වුණොත් ඉස්සරහට මම අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා දාන්නම් මේකේ වැඩ කරන්න එපාද කියලා. ඉතින් අද වීඩියෝ එක බලන කෙනෙක්ට නම් තාම ප්‍රශ්නයක් නැහැ. ඉතින් සත්‍යයකට වගේ පස්සේ බලන කෙනෙක් නම් අනිවාර්යෙන් පොඩ්ඩක් කමෙන්ට් සෙක්ෂන් එක බලන්න මේකේ withdraw තාම දෙනවද නැද්ද කියන දා. ඉතින් ඊට පස්සේ ඔයාලට වැඩ කරන්න හැකියාව දෙනවා. ඉතින් යාළුවනේ ගොඩක් දෙනෙක් මේ bitcoin අතර ගන්න කොහොමද කියලා ගොඩක් දෙනෙක් මම අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි. ඉතින් ඔයාලට earn කරන bitcoin මම නම් කියන්නේ පොඩි ගාණක් වගේ දෙනවා නම් අතර ගන්න යන්න එපා. ඒක පාඩුයි මේ වෙලාවේ. ඔයාලා bitcoin අතර ගන්න ඕනෙම නම් ඔයාලට සිද්ධ වෙනවා bitpay කියන wallet එක හදාගන්න. ඉතින් bitpay කියන wallet එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ blockchain එකේ හරි මොකේක හරි තියෙන ඔයාලගේ wallet වල තියෙන bitcoin මේ bitpay account එකට ගන්න. bitpay කියන්නේ සාමාන්‍ය bitcoin wallet එකම තමයි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ bitpay එක හරහා ඔයාලගේ skrill එකට මේ bitcoin ටික deposit කරන්න. ඉතින් skrill එකෙන් ඔයාලට සල්ලි ගන්න හැකියාව දෙනවා. ඉතින් skrill account එකක් හදාගෙන verify කරගත්තට පස්සේ ඔයාලට easy cash වලින් උනත් මේ bitcoin ඩොලර් කරලා ඔයාලට ගන්න හැකියාව දෙනවා. ඉතින් මම හිතනවා යාළුවනේ ඔයාලට මම අද කියලා දුන්න දේ තේරෙන්නේ නැති කියලා. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් reply කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් like කරන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.